මේ මියසික් වීඩියෝ එකේ සින්දුවත් වීඩියෝ එකත් දෙකම මං හැදුවේ AI වලින් බලන්න කොහොමද කියලා. සුදු සිනිතු මල් පෙති වගේ පිලිහි යන්නට ඇති මොදු සුවඳ දැනෙන හිමේ නිතන පිපි හමුවීම ප්‍රේමය නොවේ පෙන්වීම ප්‍රේමය වගයි අපි පත්තා ආවා වගේ පින්වියයි ඔබ සිහිනවල මාහිදී මගේ සිහිනවල ඔබ හිදී නිය ප්‍රිය විලෝකය නොවේ සුවදිනී දෙකපුල් කඳුලින් තෙමා තොල් පෙති නල ලත තාපා නිකුමුණද හිස සිම්පමා ලත්ව විමිරතුන් යමී Suhadini